අපි දැන් අත්දකින්න දෙයක් තමයි අපි ජීවත් වෙන ලෝකය විවිධාකාරයේ බෙදීම් වලට ලක් වෙලා තියෙනවා කියන එක. ආගම් වලට, ජාතීන් වලට, ජනවර්ග වලට මේ වගේ විවිධාකාරයේ බෙදීම් දකින්න පුළුවන්. හැබැයි අපි හැමෝම එකග වෙන දෙයක් හා පොදුවේ භාවිතා කරන දෙයක් තමයි කැලෙන්ඩරය. ඔයාලගේ ගෙදරත් අනිවාර්යයෙන්ම කැලෙන්ඩරයක් ඇති. තමන්ගේ ආගමික මතය, දේශපාලන මතය මොන වගේ දෙයක් වුණත් අපි හැමෝම පොදුවේ විශ්වාස කරන දෙයක් තමයි මේ අවුරුද්ද 2024 කියන එක. එහෙම නේද? ඒත් ඇත්තටම එහෙමද? ජර්මන් ජාතික ඉතිහාසඥයෙක්ට අනුව අපි ඇත්තටම ජීවත් වෙන්නේ 1726 වසරේ. ඔහු කියන ආකාරයට අපි නූතන කාලේ භාවිතා කරන මේ කැලෙන්ඩරය බොරුවක්. ඒ වගේම මධ්‍යතන යුගයේදී සිදුවෙලා තියෙන සිදුවීම් රාශියක් ඇත්තටම සිද්ධ වෙලා නැහැ. ඒත් මේ කතාව විශ්වාස කරන්න පුළුවන්ද? හැබැයි ඔහු කියන ආකාරයට ඔහුට මේ දේවල් ඔප්පු කරන්න පුළුවන්. අද අපි හොයලා බලමු මේ ගැන. වසර 1991දී ජර්මන් ජාතික ඉතිහාසඥයෙක් වෙන හර්බර්ට් ඉලිග් හා ඔහුගේ සංගයන් කිහිප දෙනෙක් වෙනස්ම ආකාරයේ රැඩිකල් අදහසක් ඉදිරිපත් කරනවා. මේ අදහසට අනුව අපි ජීවත් වෙන්නේ 21 වෙනි සියවසේ නෙමෙයි. අපි ඇත්තටම ජීවත් වෙන්නේ 18 වෙනි සියවසේ. මේ අදහස නම් කරලා තියෙන්නේ ෆැන්ටම් ටයිම් හයිපොතීසිස් කියලා. මේ අදහසට අනුව ක්‍රිස්තු වර්ෂ 1000 දී පල්ලිය හා රෝමන් අධිරාජ්‍යය එකතු වෙලා කුමන්ත්‍රණයක් සිද්ධ කරලා තියෙනවා කැලෙන්ඩරය වෙනස් කරන්න. ක්‍රිස්තු වර්ෂ 614ත් 911ත් අතර කාල සීමාව ඔවුන් විසින් නිර්මාණය කරන ලද කාල සීමාවක්. මේ අවුරුදු 300ක කාල සීමාව ඇත්තටම පැවතිලා තිබිලා නැහැ. මේ විදිහට බලද්දී යුරෝපයේ මධ්‍යතන යුගය ගැන අපි ඉගෙනගෙන තියෙන ඉතිහාස කරුණු මොවුන් විසින් නිර්මාණය කරන ලද තොරතුරු. හර්බර්ට් කියන ආකාරයට විශේෂයෙන්ම චාලමෙන් අධිරාජ්‍යව ඔවුන් විසින් නිර්මාණය කරලා තියෙන්නේ මේ කැලෙන්ඩරේ සිද්ධ කරපු වෙනස්කමට පහසුවක් වෙන ආකාරයටයි. මේ නිසා රෝමන් අධිරාජ්‍යයට හා පාප වහන්සේට වැඩි බලයක් ලැබිලා තියෙනවා. ඇත්තටම මේ දේ සිද්ධ වෙලා තියෙනවද? ඇයි අපි ඇත්තටම කැලෙන්ඩරයක් භාවිතා කරන්නේ? මානව ඉතිහාසයේ පුරාවට විවිධ මානව ශිෂ්ටාචාර විසින් විවිධ ආකාරයේ කැලෙන්ඩර වර්ග භාවිතා කරලා තියෙනවා. සමහරක් කැලෙන්ඩර නිර්මාණය කරලා තියෙන්නේ ඍතු පදනම් කරගෙන. තවත් සමහරක් නිර්මාණය කරලා තියෙන්නේ හඳ හෝ සූර්යා පාදක කරගෙන. රෝමන්වරු ඔවුන්ගේ පාලන ප්‍රදේශ පුළුල් කරගන්න සමත් වෙද්දී මේ ප්‍රදේශවල වෙළඳාම් හා ගනුදෙනු කටයුතු වලට මේ විවිධාකාරයේ කැලෙන්ඩර් භාවිතා කිරීම නිසා බාධාවන් එල්ල වෙන්න පටන් අරන් තියෙනවා. මේ නිසා ක්‍රිස්තු පූර්ව 45 දී ජුලියස් සීසර් විසින් පොදු කැලෙන්ඩරයක් භාවිතා කරන්න කියලා අණ කරලා තියෙනවා. මේ ජූලියන් කැලෙන්ඩරේ නිර්මාණය වෙලා තියෙන්නේ පෘථිවියට සූර්යයා වටා එක් වටයක් ගමන් කරන්න ගත වෙන දින ගණන පදනම් කරගෙනයි. මේ කැලෙන්ඩරයට අනුව පෘථිවියට සූර්යයා වටා එක් වටයක් සම්පූර්ණ කරන්න දින 365.25ක් ගත වෙනවා. ඒ වගේම අධික අවුරුද්දක් එකතු වෙනවා. නමුත් ඔවුන් විසින් ගණනය කරලා තියෙන සූර්ය වර්ෂයකට ගත වෙන කාල සීමාව ඇත්තටම ඔවුන් හිතනවට වඩා අඩු වගයක් අරන් තියෙනවා. සූර්ය වර්ෂයක් ගත වෙන්න දින 365.242119ක් ගත වෙනවා. මේ නිසා විනාඩි 11ක වෙනසක් සිද්ධ වෙනවා. ඒත් මේ විනාඩි 11 මහ ලොකු දෙයක්ද කියලා ඔයාලට හිතෙන්න පුළුවන්. නමුත් සෑම වසර 128කට සැරයක් මේ ජූලියන් කැලෙන්ඩරෙන් දවසක් අඩු වෙනවා. වසර 1500කට පස්සේ මේ සිදුවෙන වෙනස්කම පැහැදිලිව හඳුනා ගන්න පුළුවන්. කතෝලික පල්ලිය කැමති දෙයක් තමයි පාස්කු දිනය මාර්තු 21 වෙනිදාට යෙදෙන එක. නමුත් ජූලියන් කැලෙන්ඩරයට අනුව වසර 1500 දී පාස්කු දිනය යෙදෙන්නේ මාර්තු 11 වෙනිදාට. මේ දේ නිසා ග්‍රෙගොරි පාප වහන්සේ බලවත් අප්‍රසාදයකට පත් වෙලා තියෙනවා. මේ නිසා පල්ලිය විසින් දැනුම් දීලා තියෙනවා වසරකට දින 365ක් හා සෑම වසර 4කටම සැරයක් දවසක් වැඩිපුර එකතු කරන්නත් ඒ වගේම කැලෙන්ඩරේ නිසියාකාරව පවත්වාගෙන යන්න අවශ්‍ය තවත් කරුණු කිහිපයක් ඇතුළත් කරනවා කියලා. මේ නිසා වසර 1582 සිට ග්‍රිගෝරියන් කැලෙන්ඩරය භාවිතා කරන්න පටන් අරන් තියෙනවා. ඒ වගේම අඩු වුණ දවස් 10ක් මේ කැලෙන්ඩරයට ඇතුළත් කරලා තියෙනවා. ඉතින් මේ කාල සීමාවේ ජීවත් වුණා නම් ඔක්තෝබර් 4 රෑ නිදාගත්තට පස්සේ ඔයා නැගිටලා තියෙන්නේ ඔක්තෝබර් 15 වෙනිදා. ඒකත් අමුතුයි නේද? පොඩ්ඩක් ඉන්න. හොඳට හිතලා බලන්න. ජූලියන් කැලෙන්ඩරයට අනුව සෑම වසර 128කට සැරයක් දවසක් අහිමි වෙලා තියෙනවා නම් මේ කාල සීමාව වෙද්දී දවස් 13ක් අහිමි වෙලා තියෙනවා. නමුත් පාප වහන්සේ නව කැලෙන්ඩරයට ඇතුල් කරලා තියෙන්නේ දවස් 10ක් විතරයි. දවස් 10ක් එකතු වෙන්නේ වසර 1200කට. නමුත් මේ කාල සීමාව වෙනකොට ජූලියන් කැලෙන්ඩරේ භාවිතා කරන්න පටන් අරන් වසර 1500ක් ගත වෙලා. පුදුම හිතෙන කාරණේ තමයි මේ දවස් 10 නව කැලෙන්ඩරයට ඇතුල් කරාට පස්සේ ඊක්වොනොක්ස් එක එහෙම නැත්නම් විෂුවියත් සමග හොඳින් ගැලපිලා තියෙනවා. මේ නිසා පාස්කු දිනය හරියටම සෑම අවුරුද්දකම මාර්තු 21 වෙනිදාට යෙදෙනවා. ඒත් එහෙම වෙන්නේ කොහොමද? ඒ කියන්නේ අවුරුදු 300කට කලින් මේ කැලෙන්ඩරය වෙනස් කරලා තියෙනවද? මේක ඇත්තටම ලොකු ගැටලුවක්.
ග්‍රෙගොරි පාප වහන්සේ දැනගෙන ඉඳලා තියෙනවද උන්වහන්සේ සිද්ධ කරපු මේ ගණනය කිරීම වල වරදක් තියෙනවා කියලා? නැත්තම් හිතාමතා මොකක් හරි දෙයක් හංගන්න උත්සාහ කරාද? හර්බර්ට් ඉලිග් විශ්වාස කරන ආකාරයට ග්‍රෙගොරි පාප වහන්සේට වැරදීමක් සිද්ධ වෙලා නැහැ. ඔහු කියන ආකාරයට පාප වහන්සේ විසින් ශතවර්ෂ කිහිපයකට කලින් සිද්ධ වුණ කුමන්ත්‍රණයක් හිතාමතාම හංගන්න උත්සාහ කරලා තියෙනවා. මේ නිසා ඔහු මධ්‍යතන යුගයේ මේ සම්බන්ධව හඳුනා ගන්න පුළුවන් සාධක ගැන හොයලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි, ඔහුට ඒ සාධකත් හමු වෙලා තියෙනවා. හර්බර්ට් ඉලිග් විශ්වාස කරන ආකාරයට මේ දවස් 3 ඇතුළත් නොකිරීම අතපසුවීමක් නෙමෙයි. ඒ වගේම ඔහු විශ්වාස කරනවා පාප වහන්සේ විසින් හිතාමතාම ශතවර්ෂ කිහිපයකට කලින් සිදු වුණ යම්කිසි දෙයක් වසන් කරන්න උත්සාහ කරනවා කියලා. මේ නිසා ඔහු යුරෝපයේ අඳුරු යුගයේ වෙත ඔහුගේ අවධානය යොමු කරලා තියෙනවා. මේ අවස්ථාවේදී ඔහුට නිරීක්ෂණය වෙලා තියෙනවා එක්තරා විශේෂ කාල සීමාවකදී ඒ කාල සීමාවට අයත් ඉතිහාස වාර්තා හා පුරාවස්තු සොයා ගැනීම අපහසු දෙයක් බවට පත් වෙලා තියෙනවා කියලා. මේ කාල සීමාව ක්‍රිස්තු වර්ෂ 614ත් 911ත් අතර කාල සීමාව. මේ කාල සීමාවට පස්සේ තමයි චාලමෙන් අධිරාජ්‍යගේ පාලන කාලය ආරම්භ වෙලා තියෙන්නේ. ඊට පස්සේ තමයි අටෝනියන් රාජවංශය ආරම්භ වෙලා තියෙන්නේ. මේ කාරණය තමයි හර්බර්ට් ඉතිහාසය ගැන සැක කරන්න පළවෙනි හේතුව බවට පත් වෙලා තියෙන්නේ. ඔහු විශ්වාස කරන ආකාරයට තුන්වන ඔටෝ රෝමන් අධිරාජ්‍යයා, දෙවන සිල්වෙස්ටර් පාප වහන්සේ හා හත්වන කොන්ස්ටන්ටින් බයිසෙන්ටින් අධිරාජ්‍යයා එකතු වෙලා රහසිගත සැලසුමක් නිර්මාණය කරලා තියෙනවා. මේ රහසිගත සැලසුමට අනුව ඔවුන්ට අවශ්‍ය වෙලා තියෙන්නේ 7 වෙනි සියවසේ ඉඳලා 10 වෙනි සියවසට ඔවුන්ගේ පාලන කාලය වෙනස් කරගන්න. මේ නිසා තුන්වන ඔටෝ අධිරාජ්‍යයට නව සහස්‍රා වර්ෂයේ එහෙම නැත්නම් මිලේනියම් එකේ ඔහුගේ පාලන කටයුතු සිද්ධ කරා කියලා ඉතිහාසගත වෙන්න පුළුවන්. හර්බර්ට් සඳහන් කරන ආකාරයට රෝමන් අධිරාජ්‍යය විසින් ක්‍රිස්තු වර්ෂ 610 වෙනකම්ම හොඳින් විස්තර සහිතව ඉතිහාස වාර්තා පවත්වාගෙන ඇවිත් තියෙනවා. මේ කාල සීමාවේ තමයි අඳුරු යුගය ආරම්භ වෙලා තියෙන්නේ. අවම වශයෙන් වසර 300ක කාල සීමාවක් පුරාවට නිර්මාණය කළ ඉතිහාස වාර්තා අතුරුදහන් වෙලා තියෙනවා. තවත් පුදුමිතන කාරණයක් තමයි ක්‍රිස්තු වර්ෂ 476 දී ගොඩනැගිලි නිර්මාණය කරන්න යොදාගත්ත ගෘහ නිර්මාණ ශිල්පය තමයි කිසිම ආකාරයේ වෙනසක් නැතුව ක්‍රිස්තු වර්ෂ 1000 දිත් යොදාගෙන තියෙන්නේ. පේන විදිහට මේ කාල සීමාව ඇතුළත ගෘහ නිර්මාණ ශිල්පයේ කිසිම ආකාරයේ දියුණුවක් ඇති වෙලා නැහැ. මේ දේ උදාහරණයකින් පෙන්නලා දුන්නොත් නූතන කාලේ අපි ජීවත් වෙන නිවාස නැතුව කටුමැටි වලින් නිර්මාණය කරපු ගෙවල් වල ජීවත් වෙනවා වගේ. මේ අවුරුදු 300ක කාල සීමාව ඇතුළත නව තාක්ෂණික නිර්මාණවල දියුණුවකුත් සිද්ධ වෙලා නැහැ. රෝමන් අධිරාජ්‍ය පැවතුණු යුගයේ නගර අතර ජලය පරිවහනය කරන නල හා කානු පද්ධති නිර්මාණය කරලා තියෙනවා. ඒ වගේම ඇක්වඩක්ට්ස් කියන ජලය පරිවහනය කරන පාලම් පවා නිර්මාණය කරලා තියෙනවා. පුනරුදය සමයේ ඩාවින්චි, කොපර්නිකස් වගේ බුද්ධිමතුන් දායාද කරලා තියෙනවා. ඒ වගේම කොලම්බස් විසින් ඇමරිකාව හොයාගෙන තියෙන්නේ පුනරුදය සමයේ. නමුත් මේ අද්භූත අවුරුදු 300ක කාල සීමාව ඇතුළත කිසිම ආකාරයේ විද්‍යාත්මක හරි භෞතිකමය හරි දියුණුවක් සිද්ධ වෙලා නැහැ. පුදුම හිතෙනවා නේද? මේ විතරක් නෙමෙයි. යුරෝපයේ තියෙන මාලිගාවලත් මේ දේ දකින්න පුළුවන්. හර්බර්ට් විසින් ක්‍රිස්තු වර්ෂ 600 වෙනකන් නිර්මාණය කරපු මාලිගාවල් විශාල ප්‍රමාණයක් හඳුනාගෙන තියෙනවා. ඒ වගේම ක්‍රිස්තු වර්ෂ 1000න් පස්සේ නිර්මාණය කරපු මාලිගාවල් පවා විශාල ප්‍රමාණයක් හඳුනාගෙන තියෙනවා. නමුත් මේ කාල සීමාව අතරේ සිද්ධ කරපු කිසිම ආකාරයේ නිර්මාණයක් ඔහුට හඳුනා ගන්න ලැබිලා නැහැ. හර්බර්ට් හමුවන ඉතිහාස වාර්තාවක සඳහන් වෙලා තියෙනවා මේ අద్භූත කාල සීමාව ඇතුළත ගොඩනැගිලි 1700ක් පමණ නිර්මාණය කරලා තියෙනවා කියලා. නමුත් ඔහු මේ ගොඩනැගිලි ගැන වැඩිදුර විස්තර හොයලා බලද්දී දැකලා තියෙන කාරණයක් තමයි මේ ගොඩනැගිලි වලින් 97%ක් අතුරුදහන් වෙලා තියෙනවා. මේ ගොඩනැගිලි පැවතිලා තිබිලා තියෙනවා කියලාවත් කිසිම ආකාරයේ සාධකයක් හොයාගන්න බැරි වෙලා තියෙනවා. ඔහු සඳහන් කරන ආකාරයට මේ වාර්තා ව්‍යාජේවා. මේ ව්‍යාජ වාර්තා නිර්මාණය කරලා තියෙන්නේ ඉතිහාසය වෙනස් කරන්න. නමුත් මේ කාල සීමාව පැවතිලා තියෙනවා කියලා ඔප්පු කරන්න පුළුවන් පුරාවිද්‍යාත්මක සාධක, මිනිස් ජනාවාස, එහෙම නැත්නම් මිනිස් අස්ථි කොටස් වල සාධක අනිවාර්යයෙන්ම හොයාගෙන තියෙන්න ඕනේ. එහෙම නේද? නමුත් අවාසනාවකට එහෙම කිසිම සාධකයක් පුරාවිද්‍යාඥයන්ට හොයාගන්න බැරි වෙලා තියෙනවා. වසර 1986 දී පුරාවිද්‍යාඥයෙක් නිරීක්ෂණය කරලා තියෙනවා මධ්‍යතන යුගයේ සමහර කාල සීමාවල් වල පැවතිලා තිබුණා කියලා වාර්තා වෙන නගරවල හඳුනා ගන්න පුළුවන් සාධකවල අඩුවක් තියෙනවා කියලා. ක්‍රිස්තු වර්ෂ 650 සිට 910 දක්වා හිඩසක් ඉතුරු වෙලා තියෙනවා. විශේෂයෙන්ම ජර්මනියෙන් මේ කාල සීමාවට අයත් කිසිම ආකාරයේ දෙයක් හොයාගෙන නැහැ. නමුත් මේ කාල සීමාවෙන් පස්සේ වැඩිපුරම ප්‍රසිද්ධියට පත් වුණ පුද්ගලයා තමයි චාලමෙන් අධිරාජ්‍යයා. නමුත් ෆැන්ටන් ටයිම් හයිපොතීසිස් එකට අනුව නම් චාලමෙන් අධිරාජ්‍යයා කියලා කෙනෙක් ජීවත් වෙලා නැහැ.
ෆැන්ටන් ටයිම් හයිපොතෙසිස් උපකල්පනයේ විශ්වාස කරන පිරිස් පෙන්නලා දෙන කාරණයක් තමයි මේ අතුරුදහන් වුණ වසර 300ක කාල සීමාව තුළ නිර්මාණය කරපු කිසිම දෙයක් හඳුනා ගන්න නෑ. නගර, නිවාස, එහෙම නැත්නම් කිසිම ආකාරයක කෞතුක වස්තුවක් මේ කාල සීමාවෙන් හොයාගන්න නෑ. මේ නිසා චාර්ල්මන් කියලා කෙනෙක් පැවතිලත් නෑ කියලා ඔවුන් සඳහන් කරනවා. හර්බර්ට් සහ ඔහුගේ මේ පිරිස විශ්වාස කරන ආකාරයට තුන්වන ඔටෝ විසින් චාර්ල්මන්ව නිර්මාණය කරලා තියෙන්නේ ඔහුගේම ප්‍රතිරූපය පාදක කරගෙනයි. ඒ වගේම මේ චාර්ල්මන් අධිරාජ්‍යය සම්බන්ධ ඉතිහාසයේ ගැටලු රාශියක් පිරලා තියෙනවා. උදාහරණයක් විදිහට තනි පුද්ගලයෙක්ට ළඟා වෙන්න බැරි තරම් තත්වයකට ඔහු පත් වෙලා තියෙනවා. චාර්ල්මන් තාරකා විද්‍යාඥයෙක්, කෘෂිකර්ම විශේෂඥයෙක් හා ගෘහ නිර්මාණ ශිල්පියෙක්. ඒ විතරක් නෙමෙයි. ඔහුගේ මේ වසර 46ක පාලන කාල සීමාව තුළදී වසර 44ක් පුරාවට ඔහු මුළු යුරෝපයත් සමග යුද වැදිලා තියෙනවා. නමුත් මේ තරම් කාර්යබහුල කාල සීමාවක වුණත් ඔහු නඩු විභාග කරන ක්‍රමයක් හා නව නීති 100කට වැඩි ප්‍රමාණයක් නිර්මාණය කරලා තියෙනවා. ඔහු විසින් නව අධ්‍යාපන ක්‍රමයක් ස්ථාපනය කරලා තියෙනවා. පැරණි ලේඛන අලුත් කරලා තියෙනවා. සමහරු කියන ආකාරයට ඔහු විසින් සිද්ධ කරලා තියෙන මේ දේවල් ඇත්තටම සිද්ධ කරන්න නම් පුද්ගලයෙක් අවුරුදු 400ක් හෝ 500ක් කල් ජීවත් වෙන්න ඕනේ. නමුත් චාර්ල්මන් ඔහුගේ ජීවිත කාලය තුලදී මේ දේවල් සිද්ධ කරලා තියෙනවා. මේ නිසා තමයි මේ පිරිස විශ්වාස කරන්නේ චාර්ල්මන් කියන්නේ මනක්කල්පිත චරිතයක් කියලා. තුන්වන ඔටෝට අවශ්‍යතාවයන් රාශියක් තිබිලා තියෙනවා චාර්ල්මන්ව මේ ආකාරයේ ශ්‍රේෂ්ඨ චරිතයක් විදිහට පෙන්වලා දෙන්න. අටෝනියන්වරු ශුද්ධ වූ රෝමන් අධිරාජ්‍යයට රිංග ගත්තට පස්සේ ඔවුන්ට අවශ්‍ය වෙලා තියෙනවා ඔවුන් ගැන ශක්තිමත් පසුබිම් කතාවක් නිර්මාණය කරගන්න. චාර්ල්මන් සමග ඔවුන්ගේ මේ සම්බන්ධතාවය නිසා අටෝනියන්වරු වීරයන් විදිහට දකි කියලා ඔවුන් විශ්වාස කරලා තියෙනවා. මේ නිසා ඔවුන්ගේ රාජ්‍යත්වය තහවුරු වෙනවා කියලා ඔවුන් විශ්වාස කරලා තියෙනවා. නමුත් මේ අවුරුදු 300ක කාල සීමාව ඇතුළත බිහි වුණ චාර්ල්මන් මනක්කල්පිත චරිතයක් නම් තුන්වන ඔටෝට ඔහුගේ මේ බොරුව පවත්වාගෙන යන්න මුළු ලෝකයේම උපකාර අවශ්‍ය වෙනවා. ආසියාවේ වගේම මැද පෙරදිග සහයත් ඔහුට අවශ්‍ය වෙනවා. සමහර විට ඔහු සාර්ථක වෙන්නේ නැති. හර්බර්ට් හා ඔහුගේ පිරිස් සඳහන් කරන ආකාරයට ඉස්ලාමීය වාර්තා තබන්නන් විසින් ඔවුන්ගේ ඉතිහාස වාර්තාවලට නිර්මාණය කළ සිදුවීම් හා සියවස් කිහිපයක් ඇතුළත් කරලා තියෙනවා. මේ නිසා තමයි යුදෙව්වන්, ක්‍රිස්තියානිවරු හා බයිසෙන්ටින්වරු නව කැලෙන්ඩර මේ කාල සීමාවෙදී හඳුන්වලා දීලා තියෙන්නේ. හරියටම 10 වෙනි සියවසේදී. මේ හැම දෙයක්ම කරලා තියෙන්නේ එක රෝමන් අධිරාජ්‍යයේ ප්‍රසිද්ධිය හා බල පරාක්‍රමය පතුරවන්න. ෆැන්ටන් ටයිම් හයිපොතෙසිස් කියන්නේ අපූර්ව උපකල්පනයක්. නමුත් ඇත්තටම මේ දේ ඇත්තද? චාර්ල්මන් කියලා අධිරාජ්‍යයක් පැවතිලා නැද්ද? උත්තරේ තමයි පැවතිලා තියෙනවා. හැබැයි ඔහු ගැන සඳහන් කරලා තියෙන තොරතුරු නම් අනිවාර්යයෙන්ම අතිශෝක්තියෙන් වර්ණනා කරලා තියෙනවා. ඔහු විශේෂයෙන්ම කාරණා දෙකක් සම්බන්ධයෙන් දක්ෂ පුද්ගලයෙක්. යුද්ධවලින් ජයග්‍රහණය කරන්න වගේම දරුවන් නිසියාකාරව රැක බලා ගන්න ඔහු අති දක්ෂ පුද්ගලයෙක්. ඒ වගේම ඔහු විද්‍යාවට, කලාවට, නීතිය පවත්වාගෙන යන්න වගේම පල්ලියටත් උපකාර සිද්ධ කරලා තියෙනවා. ඔහුගේ මේ යුද්ධවලට සම්බන්ධ නොවන ජයග්‍රහණවලට හේතුව ඔහු විසින් ළඟ තබා ගන්නා ලද දක්ෂ පුද්ගලයන්ගේ දායකත්වය නිසා වෙන්න පුළුවන්. නමුත් මේ දේවල් මේ උපකල්පනයේ निराකරණය කරගන්න දායක වෙන විද්‍යාත්මක සාධක නෙමෙයි. හේලිගේ වල්ගාතරුව ගැන ඔයාලා මොකද හිතන්නේ? මේ විශේෂ වල්ගාතරුව සෑම වසර 75කට හෝ 76කට වතාවක් පෘථිවියට දිස් වෙනවා. ක්‍රිස්තුපූර්ව 475 දක්වා ඈත අතීත ඉතිහාස වාර්තාවලත් මේ වල්ගාතරුව දිස් වුණ ආකාරය ගැන සඳහන් වෙලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි. මේ අතුරුදහන් වුණා කියන අවුරුදු 300ක කාල සීමාව පුරාවටත් මේ වල්ගාතරුව දිස් වුණා කියලා ඉතිහාස වාර්තාවල සඳහන් වෙනවා. ඒත් යුරෝපේ නම් මේ කාල සීමාවේ නිර්මාණ වුණ ඉතිහාස වාර්තා හොයාගන්න තියෙන්නේ ඉතා සුළු ප්‍රමාණයක්. නමුත් චීන ඉතිහාස වාර්තාවල නම් මේ ගැන හොඳින් වාර්තා කරලා තියෙනවා. ගොඩක් අයට ඇතිවෙන ගැටලුවක් තමයි එහෙනම් ඇයි යුරෝපයේ මේ අඳුරු යුගයන්වලදී ඉතිහාස වාර්තා නිර්මාණය වෙලා නැත්තේ? හැබැයි ඒකට උත්තරේ නම් හර්බර්ට් පෙන්නලා දෙන තොරතුරු වලට වඩා වෙනස්ම එකක්. රෝමන් අධිරාජ්‍ය කඩාගෙන වැටීමත් සමග කෝලාහල හා යුද්ධ ඇති වෙලා තියෙනවා. සමාජයේ පැවැත්ම තහවුරු කරන වැදගත් ඒකක බිඳ වැටෙන්න පටන් අරන් තියෙනවා. මධ්‍යතන යුගයේ වෙනකොට යුරෝපයේ මුළු ජනගහනයෙන් 95%ක් ඉතා දරිද්‍රතාවයකින් පෙළලා තියෙනවා. ඒ වගේම 5% ප්‍රමාණයකට තමයි ලියන්න හා කියවන්න හැකියාවක් තිබිලා තියෙන්නේ. මේ වගේ දුෂ්කර කාල සීමාවකදී කලාවට හා විද්‍යාවට වැඩි දියුණු වෙන්න අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. මිනිසුන්ගේ අවධානය යොමු වෙන්නේ ඔවුන්ගේ මූලික අවශ්‍යතාවයන් ටික සපුරා ගන්න. මේ කාල සීමාව තුළ යුරෝපයේ ජනතාව නොමැරී ජීවත් වෙන්න විශාල උත්සාහයක් දරලා තියෙනවා. ඒ වගේම බොහෝ දෙනා පෙන්නලා දෙන දෙයක් තමයි ග්‍රෙගෝරි පාප වහන්සේ සම්බන්ධ කාරණාව. උන්වහන්සේ ඇත්තටම දවස් 10ක් පමණයි නව කැලෙන්ඩරයට ඇතුල් කරලා තියෙන්නේ. හරිනම් දවස් 13ක් ඇතුල් කරන්න ඕනේ. ඇත්තටම පාප වහන්සේට වැරදීමක් සිද්ධ වුණාද? නෑ.
මේ කාරණයේදී හර්බර්ට් සම්පූර්ණ විස්තරය හොයලා බලලා නැහැ. ඉතිහාසඥයන් මේ දින වෙනස් කිරීම ගැන හොයලා බලද්දී හඳුනාගෙන තියෙනවා මේ දවස් 10ක් නව කැලෙන්ඩරයට ඇතුළත් කිරීම සඳහා පාදක කරගෙන තියෙන්නේ ක්‍රිස්තුපූර්ව 45 දී ආරම්භ වුණ ජූලියන් කැලෙන්ඩරය නෙමෙයි කියන දේ. ක්‍රිස්තුපූර්ව 325 දී කවුන්සිල් ඔෆ් නිසියා කියන රැස්වීමේදී එවකට හිටිය පාප වහන්සේ විසින් පාස්කු දිනය හරියටම මාර්තු 21ට සමපාත වීම සඳහා කැලෙන්ඩරයට දින 3ක් ඇතුල් කරලා තියෙනවා. මේ නිසා ග්‍රෙගෝරි පාප වහන්සේට දවස් 10ක් පමණයි ඇතුල් කරන්න උවමනා වෙලා තියෙන්නේ. දවස් 13න් දවස් 3ක් නීසියා සිදුවීමේදී එකතු කරලා තියෙනවා. ඉතුරු දවස් 10 ග්‍රෙගෝරි පාප වහන්සේ පසුව එකතු කරලා තියෙනවා. මේ නිසා ගැටලුවක් රහිතව දවස් 13 සම්පූර්ණ වෙනවා. ලෝකේ පුරාවට ඉන්න ඉතිහාසඥයන්ගේ බහුතරයක් හර්බර්ට්ගේ මේ උපකල්පනය බැහැර කරලා තියෙනවා. නමුත් මේ උපකල්පනය විශ්වාස කරන පිරිස් තාමත් දකින්න පුළුවන්. කොයිතරම් රසවත් වුණත් ඒ වගේම අద్භූත උපකල්පනයක් වුණත් මේ ෆැන්ටම් ටයිම් හයිපොතෙසිස් කියන උපකල්පනය පැහැදිලි සාක්ෂි සහිතව බැහැර කරන්න පුළුවන්. ඉතින් මේ ගැන ඔයාලගේ අදහස මොන වගේ එකක්ද? අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. වෙනදා වගේම කියන්න තියෙන්නේ මම කියන නිසා මේ තොරතුරු එකපාරටම පිළිගන්නවත් එහෙම නැත්නම් පැත්තකට විසි කරලා දාන්නවත් හදිසි වෙන්න එපා. හොඳට හිතලා බලන්න. තව තොරතුරු හොයලා බලන්න. ඔයාලා හොයාගන්න තොරතුරු මාත් එක්කත් බෙදා ගන්න. අද මේ කොටසින් ඔයාලා අලුත් දෙයක් දැනගත්තා නම් අනිත් අයටත් ඒ දේවල් කියලා දෙන්න. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න. ඒ වගේම අනිත් අයටත් දැනගන්න ෂෙයා කරන්න. අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. තවත් කොටසකින් අපි හම්බෙමු. ඔයාලට සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. මම භෞතික.